සියලුම දෙනාට ආයුබෝවන්. අදත් පිළිගන්නවා SLDM YouTube channel එකට. අද කතා කරන්නේ මේ binance NFT එකක් ඔයාලට ගන්න පුළුවන් අවස්ථාවක් ඇවිල්ලා තිනවා binance එකෙන්. ඒ වගේම තව ඔයාලට win කරන්න නැත්නම් auto investment plan එකක් ඇවිල්ලා තිනවා අලුතෙන්. ඒක buy කරන අයටත් ඔයාලට gift නැත්නම් rewards redeem කරගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ binance NFT කියන්නේ ඔයාලා දන්නවා. binance NFT එකක් ගත්තොත් ඒකේ වටිනාකම කියන්න බෑ. ඒක මාර වටිනාකමක් තියෙන value එකක් තියෙන දෙයක් තමයි මේ binance NFT වලට තියෙන්නේ. ඉතින් ඒක නිසා ඉතින් මේ binance NFT කම්පිටිෂන් එකට ඔයාලා සහභාගී වෙන්න. ඊට පස්සේ පුළුවන් අය මේ learn and earn එකත් කරන්න. මම ඉතින් ඔය details ටික තමයි අද කතා කරන්නේ. අනිවාර්යෙන් වීඩියෝ එකේ මම link එකක් විදියට දාන්නේ. මෙන්න මේ form එකේ link එක, මේ form එක තමයි ඔයාලට binance NFT එක win කරන්න අවස්ථාව තියෙන form එක. answers ටික සේරම මම ඉතින් වීඩියෝ එකේ කතා කරනවා. වීඩියෝ එක දික් වෙන්නේ නැතුව ගොඩක්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකත් එක්ක ඉන්න. link එක දාන්නම්. මෙන්න මේ quiz එකේ link එක. ලොකු වෙලාවක් යන්නේ, පොඩි වෙලාවක් ඇතුළත මේක complete කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් හැමෝටම මතක් කරන්න අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. පල්ලෙහා රතු පාට subscribe button එක click කරලා අපේ channel එකට support එකක් දෙන්න. channel එක ඉස්සරහට අරගෙන යන්න. හරි, ඉස්සෙල්ලාම ඔයාලට කියන්න තියෙන වැදගත්ම දෙයක් තමයි මේ Binance ලගේ Twitter page එක. අනිවාර්යෙන් ඔයාලා follow කරලා තියාගන්න. ඒ වගේම මේකේ මෙයාලා announcement දාපු ගමන් එතකොට ඔයාලට quick update එකක් ගන්න පුළුවන් මේ Binance announcement ගැන. එතකොට ඒ වගේම තව page එකක් තියෙනවා Binance NFT page එක. මේක තමයි Binance NFT කියන page එක. මෙයාලගේ 9,65,000 ගණක් ඉන්න followers ලා ඉන්න page එක තමයි හරි page එක. Binance NFT page වලින්. හරි. ඊට පස්සේ Binance page එකත් follow කරලා තියාගන්න. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඔයාලගේ Binance එකෙන් earn කරන free coins earn කරන්න පුළුවන් ක්‍රමවලට ඒක ඒ දෙකම ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හරි, මෙතන තියෙනවා have you been reading our blog post this month? Are you ready to show our of your knowledge? ඒ කියන්නේ මෙයාලගේ tweet එකේ වෙන මෙහෙම එකක් දාලා තිනවා answer all question of our September quiz correctly and be one of the වෙන මේ විදිහට සමහර අය රිසීව් වෙනවලු, හම්බ වෙනවලු මිනිස්සු බොක්ස් කියලා තියෙනවා. මේ මිනිස්සු බොක්ස් වල තියෙන්නේ NFT. හරි. ඉතින් මේ වෙද්දිත් මේකට ගොඩක් දෙනෙක් සහභාගී වෙලා ඉන්නවා. ඉතින් රීට්වීට් කරලා තියෙනවා 241 දෙනෙක්. ඊට පස්සේ ක්වෙට් කරලා තියෙනවා. ඊට පස්සේ ලයික්ස් 420යි. ඉතින් ඔයාලට මෙයාලා කමෙන්ට්ස් බලන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මෙව්වා කරන්න ඕනේ. ඉතින් පුළුවන් නම් ඉතින් ෆලෝ පාරක් දාන්න, ලයික් පාරක් දාන්න. ඉතින් ඔය වගේ හරි, එහෙනම් බලමු quiz ටික. අනිවාර්යෙන් channel එක ඔයාලට අලුත් කෙනෙක් නම් subscribe කරලා support එකක් දෙන්න. හරි, මෙතන තියෙනවා September month end quiz කියලා. වෙන මේ විදිහට monthly මෙයාලා quiz දානවා මේ mystery box දෙන. ඉතින් මේ වගේ තමයි ඔයාලට NFT earn කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා your cheese sweet earn විදිහට details වගේ තියෙන තින්වත් කියවන්න පුළුවන්. ඊට පස්සේ අපේ මෙන්න මෙතන තියෙනවා what is your BUID කියලා. හරි, මෙන්න මේක තමයි ඔයාලගේ Binance එකේ user ID එක. ඔයාලට ඔයාලගේ Binance එකේ කොනේ තියෙයි dashboard යන්න තැනක්. ඉතින් ඔයාලගේ account එකේ dashboard එකට ගිහිල්ලා UID හරි UID කියලා තියෙයි, Binance user ID හරි BUID හරි UID කියලා හරි තියෙයි. එන්නේ code එක මෙන්න මෙතන දාන්න. අනිවාර්යෙන් ඒ කොනේ ඒකට තමයි ඔයාලට මේ NFT එක එවන්නේ. මම හිතන්නේ ඒ UID එක අනුව තමයි මෙයාලා නැත්නම් ඒ UID එකට තමයි මෙයාලා මේ NFT එක ඔයාලා win කරලා තිබ්බොත් අනිවාර්යෙන් එවන්නේ. මම හිතන්නේ ඒකට. හරි. ඒ වගේම Binance එකේ ඔයාලට post article වගේ ඒවා කියවන්න දාලා ඇති learn and earn එකේ හරි Binance එකේ ඒකත් පොඩ්ඩක් බලන්න. ඒකිනුත් ඔයාලට free earn කරන්න මෙයාලා අවස්ථාවක් දීලා තියෙනවා. ඒකත් පොඩ්ඩක් බලන්න. හරි. මෙන්න මෙතන BUID එක ඔයාලා දෙන්න. ඔයාලා Binance එකේ dashboard එකට ගිහිල්ලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා what are physical NFT. ඉතින් මෙන්න මේකට ආන්සර්ස් ටික මම දෙනවා දැන්. ඉතින් ඔයාලත් ඒ විදිහටම දෙන්න. ඔයාලට ඒ ආන්සර්ස් ටික ගන්න ඕනේ නම් අනිවාර්යෙන් අපේ Telegram channel එක තියෙනවා SDM ශ්‍රී ලංකා සිංහල කියලා. මෙන්න මේක තමයි අපේ Telegram channel එක. Telegram channel එකේ මම ආන්සර්ස් ටික දාලා තියෙනවා. ඒ ටික බලලා ඔයාලට මේකට ආන්සර්ස් දෙන්න පුළුවන්. හරි. මේ Telegram channel එකේ link එකත් පළවෙනි description එකේ අනිවාර්යෙන්ම දාලා තියන්න. හරි, මම දැන් ආන්සර්ස් ටික දෙන්න. ඒ ගමම ඔයාලට මේක කරගන්න පුළුවන්. හරි. What is physical NFTs? ඒකට තියෙනවා digital token linked to real world assist. මෙන්න මේක. හරි, ඊළඟ ටිකත් ඔන්න ඔහොම අපි දීගෙන යමු. login your Binance account on Binance NFT.
click profile go to transaction එන්න එක තමයි දෙවෙනි ආන්සර් එක. click profile go to transaction. එතකොට පළවෙනි එකකට ඊළඟට fast and easy එක. හරි. ඒ දෙකත් එහෙම දෙමු. මේකයි හරි. ඊළඟ දෙකත් අපි ඔහොම දිගන යමු. ඉතින් ඊළඟට yes එන්නේ ආන්සර් එක. ඊළඟට upgraded search function. හරි. answers ටික දීලා ඔයාලට මෙතන submit කියන බටන් එක මෙන්න මෙහෙම click කරන්න පුළුවන්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන september month end quiz නැත්තම් ඒ quiz එකට අපි answers ටික දුන්නාට පස්සේ මෙයාලා මෙන්න මේ view score කියලා ඔයාලගේ answers ටික දුන්න විදිය බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දුන්නේව ඔක්කොම හරිද කියලා බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරලා හරි. අනිවාර්යෙන් ඔයාලා BU ID එක මෙතන දෙන්න ඔයාලගේ user ID එක. නැත්තම් ඔයාලට මේ earn කරලා මේක win කරොත් හම්බෙන්නේ නැහැ. හරි. අනිවාර්යෙන් user ID එක දෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒක කරන්නේ. ඉතින් මම මේක ඔයාලට කරලා පෙන්නුවා. ඔයාලට browser එක මාරු කරද්දී ඕන තරම් කරන්න පුළුවන්. ඉතින් හැබැයි user ID එක ඔයාලා දන්නවා. ඔයාලගේ user ID එක ඒක දෙන්න. එකපාරක් කරන්න මම ගොඩක් කරන්න යන්න එපා. මේ මම ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මේක කරලා පෙන්නුවා. මම user ID එක දැම්මෙත් නැත්නම් ඒකයි. ඉතින් binance එකේ dashboard එකට ගිහිල්ලා user ID එක ඔයාලට හොයාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මේ මෙයාලගේ auto investment plan එකක් කියලා තියෙනවා 10/3 කියන්නේ ඊයේ දවසේ තමයි මේක දාලා දෙන්නේ මෙයාලා. ඉතින් learn about auto investment complete quizzes to receive an auto investment BNB monthly plan. හරි. මෙයාලගේ අලුත් ඉවෙන්ට් එකක් කියලා තියෙනවා auto investment plan එකක්. ඉතින් auto investment මම channel එකේ ගොඩක් කරලා තියෙනවා videos. ඉතින් ඒවා බලලා කොහොමද auto investment එකක් හරියට කරගන්න කියලා බලා ගන්න පුළුවන්. profile එකේ බලන්න පුළුවන් මේ auto investment කියලා ලොකටම දාලා මම ඔයාලට පෙන්නලා තියෙනවා කොහොමද මේ auto investment plan buy කරන්න සහ කොහොමද මේක plan එක buy කර හරියට plan එක buy කරන්න කියලා මම ඒක කතා කරා. ඉතින් ඒක බලලා buy කරන්න පුළුවන්. මම කතා කරන්නේ මොනවද මේකෙන් වෙන්නේ කියලා. ඉතින් මෙතනදී මෙයාලා කියනවා මේ join promotion කියන බටන් එක මම අර වගේ කතා කරා. ඒක බලන්න. ඉතින් මෙතන profile එකට ගිහලා auto investment plans වල අදාළ ප්‍රශ්න වලට answers දෙන විදිය සහ මම මේවා complete කරන විදිය ඒ videos වල කිව්වා. එයාලා එදා කරපු අයට පුළුවන් අවුලක් නැති වෙයි. මෙන්න මෙතන තියෙනවා click join promotion. ඉස්සරම ඔයාලා join promotion එක click කරන්න. මේක 10/3 වෙනිදා ඉඳලා 10/24 වෙනකම් විතරයි මේක තියෙන්නේ. ඒ වගේම binance launching auto investment quiz. හරි. quiz එක open කරලා තියෙනවා. ඉතින් මේක හම්බෙන්නේ පළවෙනි 40,000ට විතරයි. ඒ වගේම අලුත් අයට විතරයි. පරණ අය මේක කරන්න යන්න එපා. හරි. අලුත් අයට විතරයි මෙයාලා දෙනවා කියලා තියෙන්නේ. ඉතින් මෙතන complete the quiz කියලා තියෙනවා. ඉතින් මෙතන quiz එකක් open වෙයි. මෙන්න මේක ක්ලික් කරපු ගමන් හරි මෙතන auto investment BNB month playing survey කියලා මෙන්න මෙහෙම එනවා. ඉතින් login account එක login වුණාම ඔයාලට quiz ටික එයි. හරි ඔයාලට quiz ටික ආවට ඔයාලට quiz වලට answers දන්නේ නැත්නම් කෙලින්ම ඔයාලා මෙන්න මේක ගහලා quiz answers කියලා ගහපුවාම Google search කරපුවාම අනිවාර්යයෙන් මේකේ answers ටික එනවා. හරි ඊට පස්සේ මෙතන තියෙනවා click here join promotion කියලා. මේකෙන් ඔයාලට promotion එකට join වෙන්න පුළුවන්. මේක මෙන්න මෙහෙම click කරපුවාම කෙලින්ම මෙයාලගේ මේ join promotion කියන බටන් එක ක්ලික් කරන්නේ. මේක ක්ලික් කළා ඔයාලට මේකට join වෙන්න තියෙනවා. ඉතින් මේකට මම login වෙලා නැති හින්දා මට එන්නේ නැහැ. හරි. මේක ක්ලික් කරලා අනිත් ටික කරන්න ඕන දේවල් ටික මෙන්න මෙහෙම පල්ලෙහා තියෙනවා. ඉතින් ඊළඟට තියෙන අපිට කරන්න මේ පිළිවෙල තියෙනවා අපි කරන්න ඕනේ join promotion ඊට පස්සේ learn about auto investment ඊට පස්සේ අපිට මේක කියවන්න තියෙන්නේ කොහොමද කරන්න කියලා learn about කියන්නේ ඊට පස්සේ quiz එකට answers ටික දෙන්න කෙලින්ම ඔයාලා මෙන්න මේක වෙන මේ ටික copy කරගත්තා මෙන්න මෙහෙම copy කරගෙන quiz answers කියලා ගහපුවම උත්තර ටික එනවා. ඊට පස්සේ receive monthly BNB plan ඊට පස්සේ ඔයාලා monthly BNB plan එක buy කරන්න ඕනි. ඔන්න ඔය ටික කරන step 1 step 2 step 3 step 4 විදිහට පියවර 4 මෙයාලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටිකත් කියවන්න. teams and conditions වලට මෙයාලා කියලා තියෙනවා. ඉතින් මේ conditions දීලා තියෙනවා මේ promotion එක. නැත්නම් මේ promotion period එක අපේ ලංකාවේ ඉන්න අයට ඔන්න මේ අවස්ථාව මගහැරලා නැහැ. ඉතින් මෙතන තියෙනවා this promotion is not available to user in බංග්ලාදේශ වලට නයිජීරියා ඊට පස්සේ ඉන්දියා කියන රටවල් තුනට වෙන්න මේ promotion එක කරන්න බෑ. ඔන්න ලංකාවට අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලා කරගන්න අනිවාර්යෙන්. User must complete account verification and click the join promotion. ඉතින් ඔන්න ඔය details තියෙනවා. ඉතින් පළවෙනියටම මේක buy කරන විදිහ මම details සම්පූර්ණ නැතිව
මම මීට කලින් අනිවාර්යෙන් වීඩියෝස් කරලා ඇති මේ ප්‍රොමෝෂන්ස් එකට කොහොමද ඔටෝ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් බයි කරන්න කියලා. ඉතින් ඒක බලලා හරියට කරගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, අනිත් යාළුවන්ටත් දැනගන්න. අනිවාර්යෙන් ෂෙයා පාරක් දාන්න. ඉතින් අපේ channel එකෙන් වෙන්න ඕනි දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. හරි එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. හැමෝම පුළුවන් තරම් ඩොලර්ස් earn කරන්න බලන්න. මගෙන් පුළුවන් සපෝට් එකක් මමත් දෙනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.